දැන් අපි බලමු අපේ කම්පියුටර් එකේ කොහොමද Python කෝඩ් එක රන් කරගන්නේ කියලා. මේකට ප්‍රධාන වශයෙන් දේවල් තුනක් අවශ්‍යයි. පළවෙනි දේ තමයි Python ඉන්ටර්ප්‍රිටර් එක. මම අර කලින් පැහැදිලි කරේ Python කෝඩ් එකක් මැෂින් ලැන්ග්වේජ් එකට කන්වර්ට් කරන ලැන්ග්වේජ් ට්‍රාන්ස්ලේට් එක. අන්න ඒකට තමයි Python ඉන්ටර්ප්‍රිටර් එක කියලා කියන්නේ. දෙවෙනි කාරණාව තමයි අපිට මේකට අපේ source code එක ලියන්න එහෙම නැත්නම් program එක ලියන්න ඕන කරන software එකක් අවශ්‍යයි. මේවට අපි කියනවා integrated development environments. එහෙම නැත්නම් IDE කියලා. මේක සරලව node editor එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් text editor එකක් වෙන්න පුළුවන්. උදාහරණයක් notepad වෙන්න පුළුවන්, notepad++ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ටිකක් ලොකු software එකක් වෙන Visual Studio වගේ දෙයක් වෙන්නත් පුළුවන්. නමුත් Python වලට ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරනවා Visual Studio Code, Visual Studio නෙමෙයි, Visual Studio Code කියලා තව IDE එකක් තියෙනවා. එහෙම නැත්නම් PyCharm කියන software එක පාවිච්චි කරනවා. ඉතින් මේ දෙකම අපිට නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉන්ටර්නෙට් එකෙන්. ගොඩක් කට්ටිය හිතන් ඉන්නවා Python කරන්න අනිවාර්යෙන් මේ PyCharm හරි Visual Studio Code හරි ඕනි කියලා. එහෙම එකක් නැහැ. අපිට අවශ්‍ය වෙන්නේ මොකක් හරි software එකක් අපිට මේ code එක ලියා ගන්න. ඉතින් මේ IDE එකක් පාවිච්චි කරන්න හේතුව තමයි ඒකේ ගොඩාක් තව features තියෙනවා program එකක් ලියන්න ඕන වෙන. අපි ඔය ඉස්සරහට බලමු කොහොමද මේක ඇත්තටම ප්‍රයෝජනවත් වෙන්නේ කියලා. නමුත් මම recommend කරනවා ඔයාට Visual Studio Code හරි PyCharm හරි download කරගන්න. ඒක ඉන්ටර්නෙට් එකෙන් free download කරගන්න පුළුවන්. තුන්වෙනි එක තමයි මේ program එක අපි run කරන්න මොකක් හරි විදිහක් හොයාගන්න ඕන. ඉතින් මේ ගොඩක් වෙලාවට IDEs වලම තියෙනවා program එක run කරන්න විදිහක්. එහෙම නැත්නම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් terminal එකක්. ඒ කියන්නේ command prompt එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් IDEs වලත් මේ terminal එක inbuilt තියෙනවා. උදාහරණයක් Visual Studio Code වලත් PyCharm වලත් terminal එකක් ඒ software එක ඇතුළෙම තියෙනවා. ඉතින් ඒක අපිට පාවිච්චි කරන එක ලේසි. ඒකට හේතුව ඔයා වෙන terminal එකක් පාවිච්චි කරනවා නම් ඔක එහෙට මෙහෙට මාරු වෙවි ඉන්න එක ටිකක් වෙලාව යන වැඩක්. ඒක නිසා මමත් පුරුදු වෙලා තියෙන්නේ මේ IDE එකේම තියෙන terminal එක පාවිච්චි කරන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ ටික setup කරගන්නේ කියලා.